වැඩි මාතලේ කියලා. රුපියල් කීයක් එහෙමත් ඇති. නැත්නම් ගෙවල් නෑ. අසිත කියලා මල්ලි කෙනෙක්. දැන් 60 මහන්න කියලා අපි දැනන් හිටියේ නෑ, අහම්බෙන් දැකලා උන් ඒ වෙලෙම එකක් ඕඩර් කරා. ඒ අර එම්බ්‍රොයිඩර් විදියට තමයි කරන්නේ. මේ දොළ ගහනවා කියන්නේ දැන් වැඩසටහන පිටේ සුදු ටිකක්. බ්‍රවුන් එක්කෙනෙක්. අපිත් දන්නේ දැන් ඔය බ්ලවුස් එක මහන්නේ. දැන් මේ ගෙවල් කියන්නේ අපේ ගෙවල් පාර. ආ. ඒක වීඩියෝ එකක් ගන්න. එතන ඉඳලා මෙහෙම මේ ඉඳන් මෙහෙම මෙහෙම අරගෙන එන්න. හරිද? ඊට පස්සේ ඔයාට ඔහොම යන්න පුළුවන්. ඔහොම මල් ටික දැන් එනවනේ. මල් අතරිනුත් මෙහෙම වද්දාගෙන ඔහොම එන්න. ෂෝට් වීඩියෝ එකක් යනවා නම් දැන් පේජ් එක යනවා නම් මෙහෙම ඔහොම ඔහොම එන්න. ඊට පස්සේ ආයෙ අර දම් පාට වෙන. ඊට පස්සේ මික්ස් කරලා දාන්න. ඔව් නේ. ඔව්. ඊට පස්සේ ආපහු.